දැන් මේ තියෙන තත්ත්වයක් එක්ක ඔයගොල්ලෝ හුඟක් කැමති වෙයි අඩු බඩු ප්‍රමාණයක් එකතු කරලා ටිකක් වැඩිපුර දෙයක් හදාගන්න තියෙනවා නම් මේ වෙලාව විදිහට ඔයගොල්ලෝ හැමෝම ගොඩක් කැමති වෙයි. ඉතින් ඒක නිසා අද මං හිතුවා ටිකක් අඩුවෙන් දේවල් දාලා වැඩිපුර දෙයක් හදාගන්න ඔයගලන්ට කියනවා කියලා. ඉතින් අද මම හදන්න ලෑස්ති වෙන්නේ සැමන් බැදුමක්. ඉතින් මේ සැමන් බැදුම කොහොමද ටිකක් වැඩිපුර වෙන්න හදාගන්නේ කියලා තමයි අද මම ඔයගලන්ට කියන්නේ. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට මුලින්ම සැමන් වුවමනා වෙනවා. මම මෙතන සැමන් පොඩි ටින් එකකින් භාගයක් තමයි අරගෙන තියෙන්නේ. ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම අපිට ගම්මිරිස් ලුණු අපේ රසයේ විදිහට, ඒ වගේම කහ තේ හැඳි කාලක් භාගයක් අතර ප්‍රමාණයක්, ඒ වගේම පොල් තෙල් තේ හැන්දක් විතර අපිට ප්‍රමාණවත්. ඊට අමතරව අපිට ලුණු ගෙඩියක් එකහමාරක් විතර දාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම සුදු ලුණු ටිකක්, රම්පේ, කරපිංචා, අමු මිරිස් අහක දාන්න වෙන හින්දා තමයි මම මේ වගේ චූටියටම කපලා තියෙන්නේ. ඒ වගේම දෙහි ටිකක් අපිට උවමනා වෙනවා. ඔයාලට කැමති නම් ලුණු මීටත් වඩා වැඩි කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලුණු ගෙඩි දෙකක් වුණත් මේකට අරගන්න පුළුවන්. අන්න ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ සැමන් බැදුම හදාගන්න උවමනා වෙන්නේ. මෙන්න මේ දේවල් එකතු කරලා අපේ සැමන් බැදුම රසවත් විදිහට හදාගන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. අපි පෑන් එකක් ලිපේ තියාගෙන අපේ තෙල් ටික දාගන්නවා. තෙල් තේ හැන්දක් එකමාරක් විතර ඇති. ඒ වගේම අපි අපේ සැමන් ටිකට ලුණු ටිකක් දාගන්නවා. එම දෙහි ටිකක් මිරික ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක පොඩ්ඩක් පොඩි කරගන්න, ලොකු කෑලි හිටින්න නැති වෙන විදිහට. දැන් අපේ තෙල් එක රත් වෙලා තියෙන්නේ. ඒකට අපි සුදු ලුණු ටික එකතු කරගමු. සුදු ලුණු ටික මේ විදිහට ටෙම්පරාදු වේගෙන එද්දී අපි රම්පේ කරපිංචා ටික එකතු කරගන්නවා. ඒත් එක්කම අපි හදාගත්ත සැමන් ටික, ඒ කියන්නේ දෙහි ලුණුයි එකතු කරලා හදාගත්ත සැමන් ටික මේ තෙලට දාගමු. හුඟක් අයට සැමන් ඇලර්ජික් වෙනවා. එහෙම නැත්නම් හුඟක් අයට අගුණ වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මේ විදිහට සැමන් ටික තෙලේ දාලා පොඩ්ඩක් රත් කරත්, පොඩ්ඩක් බැදලා ගත්තොත් ඒ විදිහට සැමන් හුඟක් අගුණ වෙන අවස්ථා අඩුයි. ඉතින් ඒක හන්ද ලුණු දාන්න කලින් සැමන් ටික මේ විදිහට තෙලට දාගෙන තෙලේ පොඩ්ඩක් බැදලා අරගමු. දැන් අපි මේකට කහ ටිකක් එකතු කරගමු. විනාඩි 2-3ක් ගියාට පස්සේ අපිට පුළුවන් ලුණු ටිකයි අමු මිරිස් ටිකයි අපිට අපේ සැමන් එකට එකතු කරගන්න. දැන් අපිට මේකට තව ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම අපි මේකට ගම්මිරිස් ටිකක් එකතු කරගමු. ඔයගොල්ලන්ගේ රසයේ විදිහට ගම්මිරිස් එකතු කරගන්න පුළුවන්. අමු මිරිසුත් අපි එකතු කරපු නිසා. ඔන්න ඉතින් දැන් අපේ ලුණු ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. ඒ වගේම හොඳ සුවඳක් දැනෙනවා. දැන් ඔන්න අපි අපේ සැමන් බැදුම හදලා ඉවරයි. ඉතින් ඔන්න අපි රසට සැමන් බැදුම හැදුවා. ඉතින් ඕගොල්ලෝ දැක්ක කොච්චර සැමන් පොඩි ප්‍රමාණයක්ද ගත්තේ. ඒ වගේම ගොඩක් සැමන් අපිට බැදුම හම්බුණා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේ දෙයක් රස විඳින්න ඕගොල්ලන්ගේ ගෙදර අයත් එක්ක එකතු වෙලා මේ තියෙන තත්ත්වයේ යටතේ ඉතින් හදලා බලලා මටත් කියලා එවන්න රස කොහොමද කියලා. අපි මේ වගේ තවත් වැදගත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.